මම චණ්ඩිකාව ජයන්ති මහා විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පති ඉන්දිකා විල්සන්. අප පාසලේ IT විෂය උගන්වන ප්‍රියන්ත ගුරු මහත්මයා ඊ පාසල නම් ඇප් එකක් නිර්මාණය කරලා තියෙනවා. මේ ඇප් එක හරහා පරිපාලන කටයුතු කාර්යක්ෂමව කිරීමට අපිට හැකියාව ලැබිලා තියෙනවා. අපේ පාසලේ සමාන්තර ශ්‍රේණි විශාල සංඛ්‍යාවක් පවතින පාසලක්. සමාන්තර ශ්‍රේණි වල ලකුණු වාර විභාග ලකුණු පොත්වලට ඇතුළත් කරනකොට ගුරුවරුන්ගේ ශ්‍රමය විශාල ප්‍රමාණයක් අපිට වැය වෙනවා. වැඩි කාලයක් ගත වෙනවා. ඒත් මේ ඇප් එක හරහා අපිට ඉතා පහසුවෙන් කාර්යක්ෂමව වාර විභාග ලකුණු ඇතුළත් කරලා සමාන්තර ශ්‍රේණි වල සියලු සිසුන්ගේ ලකුණු විශ්ලේෂණ වාර්තා තරා කර ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේම දරුවන්ගේ ඒ සාමාර්ථ ප්‍රමාණය, බී සාමාර්ථ ප්‍රමාණය, C, S, W ඒ සාමාර්ථ ප්‍රමාණ ඉතා කඩිනමින් ලබා ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා. පාසලේ ඇත්තටම පරිපාලන කටයුතු කිරීමට සිසුන්ගේ විශ්ලේෂණ ලබා ගැනීමට මේ ඇප් එක අපිට පහසුවක් වෙලා තියෙනවා. ඒ වගේම කලාප අධ්‍යාපන කාර්යාලය නිතර අපෙන් ලකුණු විශ්ලේෂණ වාර්තා ඉල්ලනවා. ඒ ලකුණු විශ්ලේෂණ වාර්තා අපිට සකස් කිරීමට ගුරුවරුන් යොදවනවා නම් විශාල කාලයක් ගත වෙනවා. ගුරු විශාල ප්‍රමාණයක් යොදවන්න සිද්ධ වෙනවා. ඒත් මේ ඊ පාසල ඇප් එකට අපි දත්ත ඇතුළත් කිරීම නිසා ඉතාම කඩිනමින් අපිට ඒ දත්ත කලාප කාර්යාලයට ලබා දීමට හැකියාව ලැබිලා තියෙනවා.